මතකද ගිය අවුරුද්දේ දන්සල් ඇප් එක? ඔන්න මේ සැරෙත් ඒ දන්සල් ඇප් එක ඔයාලට තියෙනවා. පසුගිය දිනවල වැඩිපුරම කතාබහට ලක් වුණේ දන්සල් ඇප් එක ගැන. ඇප් එක නිර්මාණය කරන්නේ මොනරාගල රවින්ද්‍ර දිල්ෂාන්. ඉතින් මේ සැරේ ඔයාලට දන්සල් හොයාගෙන යන්න වගේම දන්සල් ඇඩ් කරන්නත් මේ ඇප් එකෙන් පුළුවන්. ඔයාලට පුළුවන් පහත තියෙන add new button එක ක්ලික් කරලා දන්සලක් තෝරලා ඒ වගේම ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා වෙලාව සහ අවසන් වෙන වෙලාව, පටන් ගන්නා වෙලාව, අවසන් වෙන වෙලාව ඒක හරියටම සඳහන් කරන්න. ඊළඟට දිනය ඇතුළත් කරන්න, කවදද, 23 වෙනිදාද 24 වෙනිදාද ඒක සඳහන් කරන්න. ඊට පස්සේ ඔයාගේ ලොකේෂන් එක හරියටම තෝරන්න. ඔයා ඉන්න ලොකේෂන් එකේ නම්, ඒ කියන්නේ ඔයා දන්සල් ලොකේෂන් එකේ නම් ඉන්නේ, ඔයාට තියෙන්නේ සිලෙක්ට් බටන් එක ඔබන්න විතරයි. උඩ අපි ඔයාලට විස්තරයක් සපයලා තියෙනවා, ඒක කියවලා බලන්න. ඉතින් පිළිවෙලට ඇඩ් කරලා ඔයාලට ඇඩ් බටන් එක එබුවා නම් ඔයාගේ දන්සලත් මේ ඇප් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තොරන් පහන් කූඩුත් ඇඩ් කරන්න පුළුවන්.